අයිබෝවන් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද ෆෝන් එකක් USB කේබල් එකක් නැතිව වෙබ් කැම් එකක් විදියට පාවිච්චි කරන්නේ කියලා. මේ සඳහා අපට ඕන වෙනවා ඔබගේ තියෙන ඩෙස්ක්ටොප් පරිගණකයක් නම් USB පෝට් එකට ගහන්න පුළුවන් Wi-Fi රිසීවර් එකක්. ඒ වගේම ස්මාර්ට් දුරකථනයක් ඕන වෙනවා Android පහසුකම සහිත. මුලින්ම කරන්න තියෙන්නේ ඔබගේ වෙබ් බ්‍රවුසරයෙන් Irin Webcam කියන software එක ඔබගේ පරිගණකයට install කරගන්න ඕනේ. මේ සඳහා අවශ්‍ය link එක මම පහළ description area එකේ දාන්නම්. description area එකේ තියෙන link එක හරහා ඔබගේ පරිගණකයට Irin Webcam කියන software එක download කරගෙන install කරගන්න ඕනේ. ඊට පස්සේ Play Store එක හරහා ඔබගේ ජංගම දුරකථනයටත් Irin Webcam කියන software එක download කරගන්න ඕනේ. මේ software එකෙන් සහ app එකෙන් තමයි පරිගණකය හා ජංගම දුරකථනය අතර සම්බන්ධතාවය ගොඩනගන්නේ. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔබගේ ජංගම දුරකථනයේ hotspot on කරන්න ඕනේ. ඊට පස්සේ ඔබගේ desktop හෝ laptop පරිගණකයේ Wi-Fi on කරන්න ඕනේ. Wi-Fi on කරලා පරිගණකය හරහා ඔබගේ ජංගම දුරකථනය සම්බන්ධ කරගන්න ඕනේ. සම්බන්ධ කරගත්තට පස්සේ ඔබගේ ජංගම දුරකථනයේ හා පරිගණකයේ ඇති Irin Webcam කියන software open කරන්න ඕනේ. open කරාට පස්සේ ජංගම දුරකථනයේ එන message එකක් එය continue කරන්න. continue කරාට පස්සේ මේ පරිගණකයේ හා ජංගම දුරකථනයේ hotspot හරහා නිවැරදිව සම්බන්ධ වෙලා තියෙනවා නම් ඔබගේ පරිගණකයේ open වෙන Irin Webcam software එකේ ඔබට දැක ගන්නට හැකි වෙනවා ඔබගේ ජංගම දුරකථනයේ කැමරාවට පේන දේ. ඔබ මෙලෙස වෙබ් කැම් එකක් ලෙස ඔබගේ ජංගම දුරකථනය භාවිත කරන්න හදන්නේ Zoom app එක සඳහා නම් Zoom open කර කැමරාවක icon එකක් ඇති තැන ඇති e හිස ක්ලික් කරලා එහි ඇති කැමරාව ලෙසට Irin Webcam කියන එක ඉදිරියේ ටික් එකක් දාන්න, ටික් එකක් සලකුණු කරන්න. එවිට ඔබගේ ජංගම දුරකථනය වෙබ්කැම් එකක් ලෙස භාවිත වනු ඇත. මේ කර ගැනීමේදී යම් ගැටලුවක් මතුවුයේ නම් එයත් ඒ වගේම සාර්ථකව සිදු කරගත්තේ නම් එයත් අපට කියන්න අමතක කරන්න එපා.